තුමාලා කියන්නට මේක වැරදිද? ඔස්ට්‍රේලියාට විස්සක් ගොවියා කිීරක් උගන්න බලුවෙන්නේ ගොවියා කැමති නෝනේ. ඒක තියෙන්නේ. ඈ දැන් මේක අසාධාරණද කියලා දැන් ගොවි ජනතාව ගොවියලා අහන්න. ආ මේ දැන් ආණ්ඩුව කවුරුත් මිලදී ගන්න නැතිකොට මේ ගානට ගන්න එක සාධාරණද අසාධාරණද කියලා මම කතා ගන්න. මේක අසාධාරණ. එහෙනම් ඔබතුමාලා ගන්නකෝ. අපිට ගන්න බලයක් නැහැනේ අපි ආණ්ඩුව නෙමෙයි. ඔබතුමාලා ඇවිල්ලා හැමදේම කරන්නේ කරන වැඩක් බාල් මේවා කරන එකනේ. ඒ එදා ඔබතුමා මේ එනකොට වාම මේක දෙන්නකොට ඔබතුමා කියන්න මේ වෙලාවේ දැන් මේ රටේ තියෙන ප්‍රශ්නේ එක පැත්තකින් කොරෝනා, එක පැත්තකින් ආර්ථික මධ්‍යස්ථාන වහලා, එක පැත්තකින් හැමතැනම එළවලු තියෙනවා. හැම අවුරුද්දෙම මේ කාලෙට එළවලු වැඩිපුර වෙනදම් වෙනවා. මේ වෙලාවේ ඔබතුමාට ඇයි මේ වැඩේ හොඳ වැඩක් කරද්දී ඇයි හැමදේම මෙහෙම බාධා කරන්නේ ඔබතුමාට? ඔබතුමාගේ අත්මනේ මේක මට දුන්නේ. ඔබතුමා කියන්න මේ ඒ වැඩේ නෙවෙයි මේ වැඩේ. දැන් මේ වැඩේ කරන්නේ මේක රජයෙන්ම මිලදී ගන්නවා. රජයෙන්ම මිලදී අරගෙන අපි ප්‍රාදේශීය සභාව වලට බෙදා හරිනවා. එතකොට මේ වැඩේ වැරදිද? එකක් අල්ල ගන්න එපා මේ මන්ත්‍රීතුමා. මේක රජින් ගන්න කියලා අපි කියන්නේ. ඔව්. එතකොට දැන් ඔබතුමාලම තමයි මේ ඔක්කොම මන්ත්‍රීතුමනි. ගරු මන්ත්‍රීතුමනි අහන්නේ. ගරු මන්ත්‍රීතුමනි මේ අහන්නේ. මේ අහන්නේ ෆෝන් කියන්නේ 40ට. සාමාන්‍ය 80ට ගන්නවා. හරිද? ගෝවා යන්නේ 20ට 50ට ගන්නවා. තක්කාලි විකුණන්න බෑ මන්ත්‍රීතුමා. ඒක 50ට ගන්නවා. හරිද? මේව තක්කාලි ඔබතුමා කියන්නේ කවුද මේ වෙලාවේ 50ට ගන්න? මේ තක්කාලි ලෝඩ් බලන්න ඔබතුමා. හරිද? මේ බලන්න ඔබතුමා. මෙච්චර දවසක් සහයෝගය දුන්නනේ අපි දැන් ඔබතුමාලා මේක අපි කරන්න පුළුවන් දෙයක් කියනවනේ මන්ත්‍රීතුමා. හරිද? හැම කෙනාම සංවිධාන ඔක්කොම ගෙන්නලා අපි කට්ටියත් එක්ක කතා කරලා මල්ලි ගෙන්නගෙන අපි ලොරි ගෙනල්ලා රජයේ නිලධාරීන් කිරන්නේ අපිට ආර්ථික මධ්‍යස්ථානේ අරින්න බෑ. වෙළඳ සංගමය ඇයිද කියන හැමදේම සල්ලි හම්බ කරනවා කියලා මේ මිනිස්සු නිකන් ඇවිල්ලා මේ වැඩේ කරන්නේ. මේ නොමිලේ දෙන්නේ මේ නොමිලේ. මොකද නිලධාරීන් දන්නේ එළවලු කිරන්න. එතකොට අපි මේ මං අහන්නේ මේ ගෝවා 50යි. ගෝවා විකුණ ගන්න බෑ. අපි ගෝවා ලෝටි ගොඩක් මහන්සි වෙනවා මේ වැඩේ. අපි ගොඩක් මහන්සි වෙනවා. දැනුම් අහනවා. හොඳයි කියලා අපි සම්බන්ධයෙන් අපි ප්‍රකාශ කරලා මේ බිල ගණන් සම්බන්ධයෙන් ගැටලුවක් නැහැ කියලා. ඒතකොට මේ ගානට ගොඩකින් අරගෙන පාරිභෝගිකට මේක සාධාරණ ගානකට යනවා නම් කිසි ගැටලුවක් නැහැ. මේක තමයි වෙන්න ඕනේ කියන්නේ. ගරු මන්ත්‍රීතුමනි ආර්ථික මධ්‍යස්ථානයේ ලැහුවට පස්සේ මේ ගොවියෝ පසා හැමත ලක් වුණා. හන්දි ගානේ බෝක්කු උඩ එහෙම සිද්ධ වුණානේ. එතකොට අපිට රජයක් විදිහට අපි මේ මිනිස්සු බලන්න එපා. අපිට මස් ප්‍රාස්තලම දෙන්න බෑ මේ වෙලාවට. එතකොට මේ ආණ්ඩුවට දෙන්න පුළුවන් උපරිම තමයි මේ දීලා තියෙන්නේ. එතකොට මේක අපි කරන්නේ අමාරුවෙන්. අපි දැන් කිසිම රටට ආදායමක් නැහැ. බදු එකතු කරන්න බෑ. රටේ ව්‍යාපාර ඔක්කොම කඩාගෙන වැටිලා. අපිට මේ රටේ ප්‍රශ්නයක් තියෙන වෙලාවක් නේ. අපි අනිත් එක මේක ඊයේ නෑ ජනාධිපතිතුමා කතා කරලා රසිල් රාජපක්ෂ මැතිතුමා කතා කරලා කිව්වේ මේ මිලදී ගැනීම කරන්න කියලා කිව්වේ ඊයේ. නෑ මම මෙමය. දැන් මේ මිල ගණන් වෙනුවෙන් අපි පෙරේ හිටියා. මම අපි මේකට කැමති ඉස්සෙම මේ අපි කැමති බොහෝවත් රුපියල් 1000ට ගන්න. ගොවියගෙන් ඒත් අපිට රජයක් විදියට තියෙන අමාරුකම් තියෙනවානේ මන්ත්‍රීතුමා.
මේ රට මේ වෙලාවේ අමාරුවේ වැටිලා තියෙන වෙලාවක. ඔබතුමන් අපිට සහයෝගය දෙනවා. දැන් මේ අද වෙනකන් දැන් මේ මේ වෙලාවෙත් අපි දන්නවා. ඒකින් අපි තමත් ඔබතුමත් එක්ක ඔබතුමාට රෑ 12ක් කතා කරලා කරන්න පුළුවන් උත්තරීම අපි කරනවා. අපි කිසිම ලාභ ප්‍රයෝජනයක් බලන්නේ නැහැ මේකෙත්. ඉස්සරහින් අපි ගොඩියවල. මම දැන් අර මිනිහ දැන් සම්බුල්ලේ ගිහින් ගන්නවා තමයි. ඉතින් අපිට නම් කොහොමද? ඉතින් විදිහටම දැන් අනිත් පැතුලක් ගිහින් ගන්නවා. අර මන්ත්‍රීතුමනි නුවර එළිය ගන්නවා. ඒක අපි මේ නුවර එළියට නුවර එළිය එළවලු වලට කිසිම විලාසයක් දාන්න නැහැ. ඒ පැත්තට එළවලු එනවා. දැන් කිසිම බාධාවක් නැහැ කවුරු හරි ආවොත් නුවර එළියද හම්බන්තොටද ගාල්ලද ඒව මොනවත් බලන්නේ නැහැ. දඹුල්ලේද අනුරාධපුරද බලන්නේ නැහැ. මෙතන තෙන්නේ මොනවද? අන්තිම මෑ කරල වෙනකන් ගන්න තමයි අපි උත්සාහ කරන්නේ. අපි වුණත් දැන් ගෝවා කෑල්ලක් ගන්නවා කෑල්ලක් ගන්නවා හෙට දවස විතරයි කියලා හිතාගෙන තමයි අද දවස මේ කරන්නේ. එතකොට හෙට අපි අරගෙන හෙටත් ඕකම තමයි. දැන් හෙට ඇත්තට කොහමඩවත් නැහැ. දැන් අනිද්දාට අවුරුද්ද එනවනේ. පවුලේ අවුරුද්දක් හරි කියලානේ තියෙනවනේ. ඒ ටික හරි එකතු වෙලා ඉන්නවනේ. එහෙම දෙයක් තමයි මෙතන තියෙන්නේ. අඩු වෙනවා කියන ගහන්න දෙයක් නැහැ නේද? ඉතින් ගොවියක් දෙන්න බලන ආවට ඉතින් දෙන්නම් අපේ පැත්තම මේක තමයි දැන් අපි නෑ නෑ ඒක වා මෙතන ගිහින් බලන්න පුළුවන් මේ මේ මිල නෙමෙයි එතන තියෙන්නේ එතන තියෙන්නේ එකක් අල්ලගන්න එපා මේ මන්ත්‍රීතුමා. මේක රජින් ගන්න කියලා අපි කියන්නේ. ඔව්. එතකොට දැන් ඔබතුමාලම තමයි මේ ඔක්කොම රංගනේ. අහකට කොට එතකොට ඔබතුමාම තමයි ඔබතුමාගේ අතින්ම තමයි මේක දුන්නේ. මම ඒ වෙලාවේ කිව්වා නෑ මේ මිලකණන් සම්බන්ධයෙන් අපිට ගැටලුවක් නෑ කියලා. ඔව්. අපි මේක එකඟතාවයේ ඵල කෙරුවා. හැබැයි ඊට පස්සේ දැන් මෙතනදී ආයෙ මේක සම්තෝධනය කරලා තියෙනවා. මේක වඩා ගොඩක් අඩු කරලා ගාරු මන්ත්‍රීතුමනි. එතකොට මේක මේ අහන්නේ අපි. හරිදලා ඔබතුමාලා අපිට මෙච්චර දවසක් සහයෝගය දුන්නනේ. අපි දැන් ඔබතුමාලා මේක අපි කරන්න පුළුවන් දෙයක් කියනවනේ මන්ත්‍රීතුමා. මේක මට විනාඩියක් දෙන්නකෝ. දැන් ඔබතුමාලා දැන් මේ මිල ගණන් ටික සංවිධාන ඔක්කොම ගෙන්නලා අපි කට්ටියත් එක්ක කතා කරලා මල්ලි ගෙන්නගෙන අපි ලොරි ගෙනල්ලා රජයේ නිලධාරීන් ගිරන්නේ අපිට ආර්ථික මධ්‍යස්ථානේ අරින්න බෑ. වෙළඳ සංගමයේ අයිට කියන හැමදේම සල්ලි හම්බ කරනවා කියලා මේ මිනිස්සු නිකන් ඇවිල්ලා මේ වැඩේ කරන්නේ. මේ නොමිලේ දෙන්නේ මේ නොමිලේ. මොකද නිලධාරීන් දන්නේ නැහැ එළවලු කිරන්න. මන්තුමා කතා කරා. මේකේ අපි ගොවියොත් එක්ක කතා කරාම මල් ගෝව වලට මේකේ අපි මිලක්